හෝ හෝ හෝ, මේ ඉන්නේ ශාක්‍ය. මූ ඊයේ තමයි තනමල්ල කොල්ලෙක් බලලා ඉවර කරේ. දැන් මූට ඕනේ දීප්ත වගේ වෙන්න. ඉතින් මූ මුලින්ම යනවා ෆුට් බයිසිකල් කඩේකට. අයියේ ෆුට් සයිකල් තියනවද? තියෙනවා මල්ලි. මොකද ජාතිය? අර දීප්ත පදින එක අයියේ තනමල්ලිල අර පොල්ලක් මෙහෙම මෙහෙම තියෙන්නේ. ඒක නෑ නේ. තනමල්ලි? ඒ මේව නෑ. නෑ. නෑ නේ. මේ ඉන්නේ වාසනා අක්කා. ගමේ කාර් එකක් තියෙන එකම අක්කා මෙයා. වාසනා අක්කේ, ඔයාට බැයිද මට පොත් දෙන්න දවසින් දවස කියවන්න? පොත් දෙන්න බැයිද? පොත් නම් නෑ මල්ලි. වැල තියෙනව ඕනේද? මේ ඇවිල්ලා ශාක්‍යගේ එල බොක්කක්. මායි ජගියයි පැට්ටයි උඹයි හෙට ඉඳන් වැලිගොඩ දාමු. රැග්ද බල්ලෝ? සෙට් එකත් එක්ක PUBG පාරක් ගහන්න යන්නේ. එනවනම් වරෙන්, නැත්තම් පලයන් යන්න. ශාක්‍ය හරි පව් බං.